අද මම ඔයාලට කියලා දෙන්නේ රවුම් බේබි නෙස්ට් එකක්. ඒ සඳහා මම මේ ආකාරයට රෙදි කොටස් දෙකක්, ඒ කියන්නේ printed වලින් එක රෙදි කොටසකුත් plain රෙදි කොටසකුත් මම කපාගෙන තියෙනවා. අද සඳ හැඩයට තමයි කපලා තියෙන්නේ. මම අරන් තියෙන්නේ 60 පළල baby twill කියන රෙදි වර්ගය තමයි plain වලින් අරන් තියෙන්නේ. printed එකෙන් මම අරන් තියෙනවා polyester material එකෙන්. මේක තරමක් විශාල නිසා මම කොලයක ඇඳලා කපලා පෙන්නන්නම්. 60 පළල මෙන්න මේ පැත්තට. ඊට පස්සේ මේ පෙන්නන්නේ මම අරන් තියෙන ප්‍රමාණය යාර එකමාරක් තමයි අරගත්තේ 60 පළල රෙද්දෙන්. හරි. දැන් මම මේ රෙදි කොටස් දෙකම කපාගත්ත ආකාරය තමයි ඔයාලට පෙන්නන්නේ. ඒ රෙදි කොටස් දෙකෙන්ම මම යාර එකමාර බැගින් අරන් තියෙනවා. මුලින්ම යාර එකමාර පැත්ත දෙකට නමා ගත්තා. හොඳින් බලන්න. යාර එකමාරක් දිගට ගත්ත පැත්ත දෙකට නමා ගත්තා. ඊට පස්සේ නැවතත් 60 පළල පැත්ත නැවත දෙකට නමාගෙන තියෙනවා. දැන් බලන්න මේ පහළ නැම්මේ මුල ඉඳලා ඇතුල් පැත්තට අඟල් 25ක් ලකුණු කරනවා. ඒ කියන්නේ මෙන්න මේ රෙදි කොටසේ මෙතන ඉඳන් මෙන්න මේ දක්වා අඟල් 25ක් තමයි තියෙන්නේ. දැන් නැවත ඔයාලට අපහැදිලි නම් බලන්න පුළුවන් නමන ආකාරය. දැන් මම අඟල් 25ක් ලකුණු කරා දෙපැත්තටම ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ තැනින් තැන මේ ආකාරයට අඟල් 25 බැගින් ලකුණු කරගෙන වක්‍රව යා කරන්න තමයි මම හදන්නේ. එතකොට තමයි අපේ මේ හැඩය ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ ඒ විදිහට සකස් කරලා කපලා ඉවර වුණාට පස්සේ ඔයාලට පේන රෙදි කොටස්. දැන් අපි කොලේ කපා ගමුකෝ. එතකොට ඔයාලට වඩාත් පහසු වෙයි. දිග ඇරියාම මේ විදිහ රවුමක් තමයි අපිට රෙදි කොටස් වල ලැබෙන්නේ. දැන් මේක ටිකක් විශාල නිසා මට ඔයාලට සම්පූර්ණම දිග ඇරලා පෙන්වන්න විදිහක් නැහැ. මේ විදිහට මම පෙන්වන්නම් රෙදි කොටස් දෙකම. ඒ විදිහට තමයි පේන්නේ. බේබි නෙස්ට් එකේ ඇතුල් පැත්තට මම ප්ලේන් රෙදි කොටස තමයි තෝරගෙන තියෙන්නේ. දැන් මේ ඉහළ නැම්ම ඔයාලට පේනවනේ මෙන්න මේ ස්ථානයෙන් මම පහළට ලකුණු කරනවා අඟලක්. ඊට පස්සේ අඟල් එකමාරක් වෙන විදිහට නැවතත් අඟල් භාගයක් ලකුණු කරනවා. ඊට පස්සේ 8මාරක් ලකුණු කරනවා. අඟල් 8මාරක් ලකුණු කරනවා ඉහළ සිට පහළට. ඒ විදිහට මම මේ වක්‍රාකාර සියලු තැන් වලින් පහළට ලකුණු කරනවා. ඒ මිමිම පළමුවෙන් අඟලක්, ඊට පස්සේ අඟල් භාගයක්, නැවත අඟල් 8මාරක් ඉහළ සිටම පහළට ලකුණු කරනවා. හොඳින් බලන්න. අඟලක් ලකුණු කරා, නැවත අඟල් එකමාරක් එන විදිහට අඟල් භාගයක් ලකුණු කරා, නැවතත් අඟල් 8මාරක් එන විදිහට පහලින් ලකුණු කරා. ඒ විදිහට දිගටම මම ලකුණු කරගෙන එනවා. දැන් අපි ඒ ලකුණු කරගත්ත සෑම ලක්ෂයක්ම ඇඳ ගන්න ඕනි අපිට පැහැදිලිව පේන ආකාරයට. මේක පැන්සලෙන් ඇඳගත්තා කියලා ප්‍රශ්නයක් නැහැ. අපි මෙහුවට පස්සේ ලොකුවට පේන්නේ නැහැ. ඒ හින්දා ඔයාලා පැන්සලෙන් ඇඳ ගන්න. මේ විදිහට ලකුණු කරගත්තේ නැති ස්ථානවල ඔයාලට වක්‍ර රේඛාව ඇඳ ගැනීමේ අපහසු ආවොත් නැවතත් මම ලකුණු කර ආකාරයට ලකුණු කරලා
පුළුවන් ඔයාලට හැඩය නිසි පරිදි සකස් කරගන්න. දැන් අපි සෑම ලක්ෂයක් දිගේම රේඛාව ඇඳ ගන්න ඕනි. එතකොට අපිට වක්‍ර රේඛා 3ක් ලැබෙනවා. දැන් මම ඇඳගෙන තියෙන්නේ ඔයාලට පේනවා. ඒ වගේම මම අනිත් පැත්තටත් ඇඳගත්තා ඒ විදිහටම. එතකොට සම්පූර්ණ රෙදි කොටසෙන් භාගයක් මම ඇඳගෙන තියෙන්නේ. දැන් ඊළඟ භාගෙට කොහොමද මේක ට්‍රේස් කරන්න කියලා තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. දැන් මේ රෙදි කොටස දිග අරින්න ඕනි. සම්පූර්ණ නෙමෙයි මේ විදිහට භාගයක් තමයි දිග අරින්නේ. දැන් ඊට පස්සේ වීල් එක අරගෙන ඔයාලා මැහුම් කරන අය නම් දන්නවා මේ වීල් එක. ඒ වීල් එක අරගෙන මේ සෑම රේඛාවක් දිගේම තදින් ඔයාලා ඇඳගෙන යන්න ඕනි. වීල් එක ගැන මම ඔයාලට මගේ අලුත් channel එකෙන් කතා කරන්නම්. මොකද මැහුම් කරන ඔයාලට ඉතාමත් සුවිශේෂී උපකරණයක් තමයි මේ වීල් එක. අපි ඒ ගැන කතා කරමු මේ channel එකෙන්. ඔයාලා මාත් සමග දිගටම රැඳී සිටින්න. ඉතින් මේ විදියට සකස් කරගත්ත වීල් ලයින්ස් වලින් අපි අනිත් පැත්තට මේක ට්‍රේස් කරගන්න ඕනි. දැන් ඔයාලට සමහර විට පේනවා ඇති සමීප දර්ශනයක් අපි ගත්තොත් ඒ විදිහට පේනේ ඔයාලට අනිත් පැත්තට ට්‍රේස් වුණා කියලා. ඒක අපි පැන්සලෙන් ඇඳ ගන්නයි ඕනි. දැන් ඊට පස්සේ නැවතත් මම දෙකට නමා ගන්නවා. මේ දෙකට නමා ගන්නේ අපිට ලයින්ස් පැහැදිලිව අයන් කරගන්න ඕනි මේ නැමුම් ලක්ෂ. එතකොට තමයි අපිට මේ බේබි නෙස්ට් එකේ ලස්සනට ඔයාලට මහ ගන්න පුළුවන් වෙන්නේ. හොඳින් අයන් කරගන්න. ඒ අයන් කරාට පස්සේ නැවතත් මම නමා ගන්නවා මෙන්න මේ ආකාරයට. හොඳින් බලන්න. ඊට පස්සේ නැවතත් මම අයන් කරගන්නවා. ගොඩක් හීට් වෙන්න ඇරලා අයන් කරන්න එපා. මධ්‍යව හීට් කරලා අපි මේ විදියට අයන් කරගමු. එතකොට රේඛා ටික අපිට පැහැදිලි. මේ මම පෙන්නන මැද ඉඳලා ඉහළට ලොකුවට අයන් කරන්න ඕනේ නෑ. මෙන්න මේ මම පෙන්නන ස්ථානය පමණයි වැඩිපුර අයන් කරගන්න ඕනි. මෙන්න මේ ටික. දැන් අපි මේ විදිහට දිගාරිමු. ඔයාලට පේනවා ඇති අයන් කරපු පාරවල් මේ විදිහට අපිට පේනවා. ඉතින් අපි මේ රේඛා රූලක් තියලා මේ විදිහට මාක් කරගමු. සෑම රේඛාවක්ම මාක් කරන්න. සෑම පැත්තකම අපි පෙර වීල් කරා වගේම හැම පැත්තටම වදින විදියට අපි රූල තියලා ඇඳ ගන්න ඕනි. මේ රේඛා අතර කොටස විතරයි අඳින්නේ ඉහළ. ඔයාලට පේනවා මැද ස්ථාන එහෙම රේඛා වලින් අඳින්න ඕනි නැහැ. මෙන්න මේ ස්ථාන විතරයි. මම ඇඳලා තියෙන්නේ මේ සේරම රේඛාවන්. ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ මැද රවුම වගේ එන ස්ථාන රේඛාව දික් කරලා නැහැ. ඉහළ කොටස විතරයි. පොඩ්ඩක් දිගෑරියාම ඔයාලට මේ විදිහට තමයි පේන්නේ. සෑම ස්ථානයක්ම මම රේඛාවල් වටේටම ඇඳලා තියෙනවා. දැන් මම printed රෙදි කොටස ගත්තා. ඒ printed රෙදි කොටසේ කන පිට පැත්ත මගේ පැත්තට හිටින විදිහට, හොඳ පිට ඇතුල් පැත්තට හිටින විදිහට මේසය මත එලා ගත්තා. ටිකක් විශාලයි මේ නෙස්ට් එක. ඉතින් ඒ නිසා සම්පූර්ණම දිගාරින්න හරිම අපහසුයි. ඊට පස්සේ මම ඒ printed රෙදි කොටස මතට අපි ලකුණු කරගත්ත ප්ලේන් රෙදි කොටස තියෙනවා. දැන් මේ නෙස්ට් එකත් අපේ ප්‍රින්සස් බේබි නෙස්ට් එක වගේම තමයි මහන්නේ. හොඳ පිටින් තමයි ලකුණු කරලා අපි හොඳ පිටින් තමයි මේ නෙස්ට් එකත් මහගන්නේ. කන පිටවල් දෙක එකට හිටින විදියට රෙදි කොටස් දෙක එලා ගන්නවා. දැන් අපි පින් කරගමු. වටේටම පින් කරගන්න. එතකොට ඔයාලට මහන්න පහසුයි.
දැන් මේ තියෙන මේ විදිහට පින් කරගත්තාම ඔයාලට පේන ආකාරය දැන් මෙන්න මේ කොටස් දෙකක් ඉතිරි වෙන්න අපි රවුම වටේ මහ ගන්න ඕනි. මැද රවුම මම පෙන්නන ඔයාලට මේ මැද රවුම වටේටම මහ ගන්න කොටස් දෙකක් ඉතිරි වෙන්න. ඊට පස්සේ මේ රේඛා ඔයාලට අපි පැන්සලෙන් ඇඳගත්ත රේඛා මතක ඇති. අපි ඒ රේඛාත් වටේටම මහගෙන යනවා. දැන් අපි කොටස් දෙකක් ඇරලා මැද රවුම දිගේ රේඛාව අපිට මහගෙන යන්න පුළුවන් මේ විදිහට. දැන් මෙන්න මේ ස්ථානයෙන් මම මේ මැහුම ඉවර කරනවා. එතකොට කොටස් දෙකක් ඉතිරි වෙනවා අපිට පැඩින් පුරව ගන්න ඕනි හින්දා ඒ ටික ඉතුරු කරලා තියෙන්නේ. හොඳින් බලන්න මෙන්න මේ ස්ථාන දෙක මම ඉතුරු කරලා තියෙන්නේ. දැන් අපි හරස් රේඛා ටික මහගෙන යමු. හරි මෙන්න මේ ස්ථානයේ ඉඳලා මෙන්න මේ ස්ථානය දක්වා විතරයි මහන්නේ. අපි ඉදිරි රේඛාව මහන්නේ නැහැ. මොකද කෝඩ් එකක් යවා ගන්න ඕනි අපිට. ඒ නිසා මහගමු හොඳින් බලන්න. ඊට පස්සේ අපි ඉතුරු කරගත්ත කොටස් දෙකේ මැද රේඛාවත් ඒ විදිහටම මහ ගන්නවා. දැන් බලන්න මම මහලා පෙන්නන්නම්. දැන් එහෙම මහලා මෙන්න මේ ස්ථානයෙන් නතර කරනවා. ඔයාලට දැන් පැහැදිලි ඇති. මෙන්න මෙතනින්. ඊළඟට අපි ඊළඟ රේඛාවත් ඒ විදිහටම මහ ගන්නවා. හොඳින් මතක තියාගන්න අපි කෝඩ් එකක් යවන්න ඕනි. ඒ නිසා ඉහළ මම පෙන්නපු ස්ථානය දක්වා පමණක් ඔයාලා මහ ගන්න ඕනි. මෙන්න මේ ස්ථානය ඔයාලට හොඳින් බැලුවොත් වටහා ගන්න ලේසි වෙයි. මේ වගේ වටේටම අපි මහගෙන යමු. දැන් මේ විදිහට වටේටම මම මහගත්තා. දැන් මෙන්න මේ කොටස් දෙකක් අපි ඕපන් තිබ්බා. ඔයාලට මතක ඇති. මම ඒ මැද ලයින් එකත් මහ ගන්නවා කිව්වා. ඔයාලට ඒකත් මතක ඇති. දැන් අපි පැඩින් පුරවන්න ඕනි. ඊට කලින් අපි තව වැඩක් තියෙනවා කරන්න. දැන් බලන්න මේක කොටසක් මම මේ කරන දේ ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඕපන් කරාම ඔයාලා අත දාලා පැඩින් දාන්න පුළුවන් විදියට අපි ඉඩ සකස් කරගෙන පින් එකක් රඳව ගන්න ඕනි. මගේ අත නම් මෙන්න මේ හිඩසෙන් දාගන්න පුළුවන්. එතකොට මම මෙන්න මේ ස්ථානය මෙතන ඉඳලා මේ පින් එක ගහපු තැන දක්වා මහනවා. මේ ටික මහන්නේ නැහැ. මොකද මම අත දාලා පැඩින් පුරවන්න ඕනේ. අන්න ඒ නිසා තමයි එහෙම කරන්නේ. නැවතත් බලන්න මෙහෙම අත දාලා හොඳට පැඩින් ඇතුළට යවන්න පුළුවන් විදියට ඉඩ සකස් කරගෙන ඔයාලා පින් එකක් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන ඉඳලා නැවතත් මහගෙන එන්න මෙන්න මේ පින් එක සවි කරපු ස්ථානය දක්වා. දැන් අපි මේ විදිහට මහගමු සේරම. දැන් අපි පැඩින් පුරව ගන්න ඕනි. විශේෂයෙන් මතක් කරන්න ඕනි අපි පැඩින් කඩෙන් අරන් ආවහම මේ විදිහට ගුලි ගුලි වගේ තමයි තියෙන්නේ. එතකොට ගෙනාපු මේ විදිහටම දාන්න යන්න එපා. අපි හොඳින් අතින් කඩලා හොඳින් සොෆ්ට් කරගෙන තමයි පැඩින් ඇතුල් කරන්න ඕනි. එහෙම නැත්නම් ඔයාලට විශාල ප්‍රමාණයක් පැඩින් යන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා අතින් සකස් කරගෙන නිවැරදිව පැඩින් ටික ඇතුල් කරන්න ඕනි. මෙහෙම රවුම මැද්දට පුරව ගන්න ඕනි. එතකොට තමයි අපි බේබි නෙස්ට් එකේ හැඩය නිසියාකාරව පවත්වගෙන යන්න පුළුවන් වෙන්නේ. ඒ විදිහට මැදට පැඩින් පුරවලා අපි ඉතුරු කරගත්තේ ඕපන් එක මහන්න ඕනි. ඊට පස්සේ වටේ කොටස් වලට පැඩින් ඒ විදිහටම තමයි පුරව ගන්න. අපි තියලා තියෙනවා හිඩස් ඔයාලට මතකයි. මම ඔයාලට බේබි නෙස්ට් වර්ග ගණනාවක් කියලා දීලා තියෙනවා. ඉතින් ඒ හැම නෙස්ට් එකකම මම ඔයාලට කියලා දුන්නා මෙන්න මේ විදිහට එන මුළු
නිවැරදිව පැඩින් පුරව ගන්න ඕනි කියලා හොඳට පැඩින් පිරෙන්න ඕනි. මේ මෙන්න මේ මුළු වලට. එතකොට තමයි නිසි හැඩය පවත්ව ගන්න පුළුවන්. ඒ විදිහට පැඩින් දාලා ඕපන් එක මහ ගන්න ඕනි. මේ ඕපන් ටික විතරයි මහන්නේ. දෙවනි ලයින් එක මහ ගන්න නැහැ. දැන් මේ තියෙන්නේ අපි වටේටම පැඩින් පුරවලා මහ ගත්තට පස්සේ ඔයාලට පේන ආකාරය. දැන් ඊළඟ ලයින් එක ඔයාලට මතක ඇති මේ කෝඩ් එක යවන ලයින් එක අපි වටේට මහ ගන්න ඕනි. ඉතින් මේ විදිහට මම කෝඩ් එකක් සකස් කරගෙන තියෙනවා. මේ කෝඩ් එකේ ප්‍රමාණය ඉක්මවා යන්නේ නැතුව අපි ඒ ලයින් එක දිගේම මහගෙන යමු. ඊට පස්සේ මේ printed රෙදි කොටසෙන් අපි පුංචි කට් එකක් දාලා මේ විදිහට අපේ කෝඩ් එක ඇතුල් කරලා අනිත් පැත්තෙන් එළියට ගන්නවා. ඔයාලට දැන් ඒක පහසුයි කරගෙන යන්න. ඊට පස්සේ මම පයිපින් එකක් සකස් කරගෙන තියෙනවා. මෙන්න මේ ඉහළ බේබි නෙස්ට් එකේ එජ් එක මහ ගන්න ඕනි නිසා මම පයිපින් එකක් තමයි දාන්නේ. එක වෙනුවට ඔයාලට පුළුවන් ලේස් එකක් අල්ලගන්න. මම නෙස්ට් එක මහගෙන ඉවරයි. පයිපින් එක අල්ලලා තියෙනවා. කෝඩ් එක ඇතුල් කරලා තියෙනවා. එතකොට හොඳින් බලන්න. දැන් මේ තියෙන කෝඩ් එක ඇතුල් කරාට පස්සේ ඔයාලට ඒ ස්ථානයේ පේන ආකාරය. එතකොට මම පුංචි ඩෙකොරේෂන් එකකුත් එතෙන්ට දාගෙන තියෙනවා කෝඩ් එකේ එජ් එකට. මෙන්න මේ මැද අපේ කුෂන් එකක් විදියට තියෙන ස්ථානය ඔයාලට මහ ගන්න අමාරු නම් මගේ පහුගිය ඕවල් බේබි නෙස්ට් එකේ ඒ ස්ථාන මහන හැටි නිවැරදිව ඔයාලට කියලා දීලා තියෙනවා. ඒව බලන්න ඔයාලට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මම ලින්ක්ස් ටික. දැන් අපි මේ කෝඩ් එක ඇදලා අපිට ඕනි ආකාරයට මේ බේබි නෙස්ට් එක වක්‍ර කරගන්න පුළුවන්. ඒ වගේම මේ බේබි නෙස්ට් එක දිග ඇරියාම කොට් ෂීට් එකක් විදිහටත් අපිට යූස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ පේන්නේ ඔයාලට අපි සකස් කරගත්ත රවුම් බේබි නෙස්ට් එක. ඔයාලා අද නම් මගේ channel එක බලන්න, subscribe කරන්න, එකතු වෙන්න, bell icon එකත් click කරලාම තියාගන්න. අලුත් වීඩියෝ එකකින් නැවත මුණ ගැහෙමු.